අපි මේ ඉන්නේ Audible Pro Studio control room එකේ. ඔයාලත් ප්‍රොෆෙෂනල් මියුසික් ස්ටුඩියෝ එකක් හොයනවාද? ඔයාගේ මියුසික් රෙකෝඩ් කරන්න, එහෙම නැත්නම් ඔයාගේ බෑන්ඩ් එකට ප්‍රැක්ටිස් කරන්න, වීඩියෝ එකක් ඩබ් කරගන්න, එහෙම නැත්නම් පොඩ්කාස්ට් එකක් රෙකෝඩ් කරගන්න, මික්සිං ඇන්ඩ් මාස්ටරින් මේ ඕනෙම සර්විස් එකක් ගන්න ඔයාලා එන්න ඕන තැන තමයි Audible Pro Studio එක කියලා කියන්නේ. මං ඇයි එහෙම කියන්නේ? ඔයාලට පුළුවන් වෝකල් රෙකෝඩින් එක ඉඳලා මල්ටි චැනල් ඩ්‍රම් රෙකෝඩින් එකක් වෙනකන් හයි ක්වොලිටි එකට කරගන්න Audible Pro Studio එකට ආවොත්. ඒ විතරක් නෙමෙයි, ඔයාලට මේ පිටිපස්සෙන් පේනා වගේ අපේ ස්ටුඩියෝ එකේ මොනිටරින් සිස්ටම් එක 2.1 කැලිබ්‍රේටඩ් සිස්ටම් එකක්. ඒ වගේම ඔයාලට මේ වටෙන් පේනා වගේ අපි රූම් එකත් හරියටම ඇකෝස්ටිකලි ට්‍රීට් කරලා තියෙන්නේ. ඉතින් මේ දෙකේම කම්බිනේෂන් එකත් එක්ක මික්සිං ඇන්ඩ් මාස්ටරින් සර්විසස් සෑහෙන හොඳ ඇකියුරසි එකකින් අපෙන් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති නම් ඔයාලගේ ප්‍රොජෙක්ට් එකක් අරන් ඇවිල්ලා මේ සීට් එකේ ඉඳන් ඕගොල්ලෝ මික්ස් මාස්ටර් කරගන්න අපි ඒකටත් ඔපචුනිටි එක ඔයගොල්ලන්ට දෙනවා. ඊළඟට අපි බලමු අපේ ලයිව් රූම් එක මොන වගේද කියලා. අපි මේ ඉන්නේ ස්ටුඩියෝ එකේ ලයිව් රූම් එකේ. ඉතින් ඔයාලා දකිනා වගේ සෑහෙන ලොකු ස්පේස් එකක් මෙතන තියෙනවා. ඔයාලට ඔයගොල්ලන්ගේ බෑන්ඩ් එකක් ප්‍රැක්ටිස් කරන්න, එහෙම නැත්නම් කොන්සර්ට් එකක රිහර්සල් එකක් කරන්න, ඒ වගේම අපි හිතමු ඔයාලගේ සින්දුවකට කොයර් එකක් ඔකෙස්ට්‍රා එකක් රෙකෝඩ් කරන්න ඕන නම් අපිට පුළුවන් ඒකට ඕන කරන හැම ෆැසිලිටි එකක්ම ප්‍රොවයිඩ් කරන්න. හයි ක්වොලිටි ඉක්විප්මන්ට් තමයි අපි හැම වෙලාවෙම පාවිච්චි කරන්නේ. ඉතින් අපි ඉන්නේ කැලණි පන්සල ඔයාලා දන්නවා. කැලණි පන්සලේ ඉඳන් මීටර් 100ක් පෑලියගොඩ පැත්තට එනකොට සම්පත් බැංක් බිල්ඩින් එකක් හම් වෙනවා. ඒකේ තර්ඩ් ෆ්ලෝර් එකේ තමයි අපි ඉන්නේ. ඉතින් 071 951 94 29 කියන ෆෝන් නම්බර් එකට කෝල් එකක් දීලා කලින් ටයිම් එකක් රිසර්ව් කරගත්තොත් ඔයාලට පුළුවන් ඔයගොල්ලන්ගේ ක්‍රියේෂන් එකත් හොඳම ස්ටෑන්ඩඩ් එකකට රෙකෝඩ් කරගන්න, ඔයගොල්ලන්ගේ යුනිට් එකට ප්‍රැක්ටිස් කරන්න අපේ ස්ටුඩියෝ එක පාවිච්චි කරන්න. ඉතින් එන්න Audible Pro studio එකට.